ඉතින් මේ තියෙන්නේ iPhone 11 Pro 2019 රිලීස් කරපු iPhone එක. ඉතින් ඔයගලන් ටිකක් වැඩි මුදලක් දීලා iPhone එකක් මිලදී ගන්න අදහසක් තියෙනවා නම් මේ iPhone 11 Pro එක ගන්න එක හොඳයිද නැද්ද කියලා තමයි අද අපි වීඩියෝ එකකින් බලන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් තාමත් සිංහලට YouTube channel එක subscribe කරපු නැති කට්ටිය දැම්ම subscribe කරගන්න අමතක කරන්න එපා. subscribe button එකේ එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් මම කලින් කිව්වා වගේ මේ ෆෝන් එක රිලීස් කරලා තියෙන්නේ 2019 සෙප්තැම්බර් මාසයේ. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 3ක් වගේ මේ ෆෝන් එක පරණයි දැන්. මේ ෆෝන් එක අවුරුදු 3ක් පරණ වුණාට මේකේ ඩිසයින් එක නම් අවුරුදු 3ක් පරණ නැහැ. සාමාන්‍යයෙන් ඔයගලන් 2022 අවුරුද්දේ iPhone එකක් මිලදී ගත්තත් මේ වගේ ඩිසයින් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයගලන්ට. ඉතින් මේ iPhone 11 Pro එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් glass front එක, glass back එක සහ මේකේ තියෙන stainless steel frame එක. ඉතින් මේකේ තියෙන stainless steel frame එක සහ මේකේ තියෙන glass body එක නිසා ඔයගලන්ට මේ ෆෝන් එක ටිකක් බරයි. සාමාන්‍ය ඔයගලන්ට ග්‍රෑම් 188ක බරක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ ෆෝන් එකේ IP68 dust and water resistant පාසුකම තියෙනවා. ඉතින් ඔයගලන් මේ ෆෝන් එක වැස්ස වෙලාවකට වගේ යූස් කරනවා නම් ඔයගලන්ට ඒ තරම්ම ලොකු ඉම්පැක්ට් එකක් වෙන්නේ නැහැ. මේ ෆෝන් එකට IP68 water resistant පාසුකම තියෙන නිසා. ඉතින් overall මේ ෆෝන් එකේ ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි එක ඇත්තටම ගොඩක්ම හොඳයි. ගොඩක්ම ඉන්ඩස්ට්‍රියල් ප්‍රීමියම් ලුක් එකක් බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකට. ඒ වගේ මේකේ ඩිසයින් එකත් ගොඩක් ලේටස්ට්ම iPhone එකේ ඩිසයින් එකට ගොඩක් දුරට සමානයි. මේ ෆෝන් එකේ තියෙන ඊළඟ ලොකුම ඇඩ්වාන්ටේජ් එක කියන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක. ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ Super Retina XDR OLED HDR10 support කරන Dolby Vision support කරන 800 to 1200 nits brightness එකක් තියෙන 5.8 inches display එකක්. මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේ resolution එක තමයි 1080p. ඒ වගේම ඔයගලන්ට 458ක ppi density එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ටිකක් latest features support කරන iPhone එකක් ඕනේ නම් ගොඩක්ම හොඳ display එකක් තියෙන මේ iPhone 11 Pro එක ඔයගලන්ට ගොඩක්ම සූට් වෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම ඔයගලන්ට මීට වඩා ටිකක් අඩු මුදලක් වේදම් කරලා display එක ඔයගලන්ට ඒ තරම්ම අවුලක් නැත්නම් ඔයගලන්ට iPhone 11 එක ගන්න පුළුවන්. ඉතින් මේ iPhone 11 එක ගැනත් මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගලන්ට iPhone 11 එක ගන්නවා නම් ඔයගලන්ට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඔයගලන් ඒ ෆෝන් එක ගන්න කලින්. ඉතින් මොන iPhone එක ඔයගලන් මිලදී ගත්තත් ඒකේ තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක කියලා කියන්න පුළුවන් ඒකේ තියෙන OS එක. ඉතින් මේ iPhone 11 එකත් දැනට තියෙන latestම iOS version එක support කරනවා. ඒ වගේ මේකේ තියෙන Apple A13 Bionic chipset එක. මේක සාමාන්‍යයෙන් 7 nanometer chipset එකක්. ඉතින් මේ chipset එක ගැන අපි වැඩිදුරටත් කතා කරොත් මේ chipset එක ඇත්තටම ගොඩක්ම powerful chipset එකක්. සාමාන්‍යයෙන් ඔයගලන් iPhone XS එකක් පාවිච්චි කරනවා නම් ඔයගලන්ට ඒ තරම්ම ලොකු වෙනසක් බලා ගන්න බෑ performance පැත්තෙන් මේ A13 සහ A12 අතර. හැබැයි සාමාන්‍යයෙන් ඔයගලන් iPhone 7 iPhone 10 එකක් වගේ යූස් කරලා මේ ෆෝන් එක ගන්න යනවා නම් ඔයගලන්ට ගොඩක්ම හොඳ improvement performance එකක් බලා ගන්න පුළුවන් මේ iPhone 11 Pro එකේ. ඒ වගේ මේ ෆෝන් එකේ ඔයගලන්ට 64GB 256GB සහ 512GB වශයෙන් ඔයගලන්ට මේකේ versions තුනක් තියෙනවා. ඉතින් ඔයගලන්ට කැමති version එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ මේකේ 256GB version එක. සාමාන්‍යයෙන් ඔයගලන්ට ඒ තරම් ලොකු ප්‍රමාණයේ internal storage එකක් ඔයගලන්ට ඇති. ඉතින් ඔයගලන්ට ඒකත් මදි නම් 512GB version එක මිලදී ගන්න පුළුවන්. හැබැයි මම ඔයගලන්ට මේකේ තියෙන 64GB version එක recommend කරන්නේ නැහැ. මේ iPhone 11 Pro එකේ තියෙන ඊළඟ ලොකුම ඇඩ්වාන්ටේජ් එක කියලා කියන්න පුළුවන් මේ ෆෝන් එකට කැමරා තුනක් support කරනවා. ඒ කියන්නේ ඔයගලන්ට මේකේ 12 megapixel main camera එකක් තියෙනවා. ඒ වගේම 12 megapixel telephoto camera එකක් සහ 12 megapixel ultra wide camera එකක් මේ ෆෝන් එකට support කරනවා. සාමාන්‍ය iPhone වල image processing එක ගොඩක්ම හොඳයි. ඔයගලන් ෆොටෝ එකක් ගත්තත් ගොඩක් HDR rich වෙච්ච ගොඩක් colourful ෆොටෝ එකක් ගන්න පුළුවන් මේ iPhone එකේ. ඉතින් මේකට add කරලා තියෙන මේ ultra wide camera එක පාවිච්චි කරලා අපිට ගොඩක්ම creative photos ගන්න පුළුවන්. ඉතින් ගොඩක් creative photos ගන්න සහ creative videos ගන්න කැමති නම් මේ iPhone 11 Pro එක ඔයගලන්ට ගොඩක්ම හොඳ choice එකක් වෙයි අනිවාර්යයෙන්ම. ඉතින් videography කරන්න ඔයගලන් මේ ෆෝන් එක ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයගලන් මතක තියාගන්න ඕනේ මේ ෆෝන් එකට 4K 60fps videos record කරන්න පුළුවන් මේ ෆෝන් එක පාවිච්චි කරලා. සාමාන්‍යයෙන් ඔයගලන්ට 1080p 240fps දක්වා මේ ෆෝන් එකේ videos record කරන්න පුළුවන්. ඒකම ඔයගලන්ට video record කරනවා නම් stereo sound වලින් මේ ෆෝන් එකකින් video record කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගලන් videography කරන්නම ෆෝන් එකක් හොයනවා නම් මේ iPhone 11 Pro එක ඔයගලන්ට ගොඩක්ම හොඳ choice එකක් වෙයි. ඒ වගේම මේ ෆෝන් එකේ 12 megapixel selfie camera එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරලා ඔයගලන්ට ගොඩක් හොඳ selfies ගන්න පුළුවන්. portrait photos ගන්න පුළුවන්. තව ඔයගලන්ට මේ selfie camera එක පාවිච්චි කරලා 4K 60fps videos ගන්න පුළුවන් මේ front camera එකකින්. ඒ වගේ මේ ෆෝන් එකේ කලින් වගේම stereo speaker එකක් තියෙනවා, Bluetooth 5.0, NFC, ඒ වගේම lightning port එක බලා ගන්න පුළුවන්. තව මේකේ Face ID, accelerometer, gyroscope, proximity compass, barometer මේ වගේ features ගොඩක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒකට මේ iPhone 11 Pro එක ඔයගලන් මිලදී ගත්තා නම් තවත් අලුත්ම දෙයක් ලැබෙනවා. ඒ තමයි ultra wide band chipset එක. ඉතින් මේ ultra wide band chipset එක පාවිච්චි කරලා ඔයගලන්ට සාමාන්‍යයෙන් ඔයගලන් Apple AirTag පාවිච්චි කරනවා නම් ඔයගලන්ට ගොඩක්ම උදව් වෙනවා මේ ultra wide band chipset එක.
ඒවගේ මොකරන්න මේ ෆෝන් එක බලාගන්න පුළුවන් 3046 මිලියම්පියර් බැටරි කැපැසිටි එකක් තියෙනවා. සාමාන්‍යයෙන් මම පාවිච්චි කරපු තරමින් නම් මේ ෆෝන් එකේ පැය 6ක ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. මේ iPhone 11 Pro එක ඔයගලන් heavy use කරනවා නම් පැය 4මාරක ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. normal use කරනවා නම් පැය 6ක ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ iPhone 11 Pro එක ඔයගලන් දැනටමත් use කරලා තියෙනවා නම් ඔයගලන්ගේ experience එකත් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment කරන්න පුළුවන්. මේ වගේ videos දෙකටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම සිංහලට YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.